මේ ප්‍රශ්නය ගත්තේ සිංගප්පූරු ගණිත ඔලිම්පියාඩ් තරඟාවලියේ 2020 දෙවෙනි ප්‍රශ්නය. මේකෙන් අහන්නේ මූල ඇතුලේ පහ ධන මූල 3 ධන මූල ඇතුලේ පහ ඍණ මූල 3. මේක ලියන්න කියනවා මූල ඇතුලේ a ධන b වතාවක් මූල c ආකාරයට. එහෙනම් අපිට ලියන්න පුළුවන් මූල ඇතුලේ a ධන b වතාවක් මූල c සමාන කරන්න පුළුවන් මූල ඇතුලේ පහ ධන මූල 3 ධන මූල ඇතුලේ පහ ඍණ මූල 3. අපි දෙපැත්තම වර්ග කරනවා. එතකොට වම් අත පැත්තේ මූල a ඇතුලේ b වතාවක් මූල c ගේ වර්ගමූලය අයින් වෙනවා. එතකොට එනවා a ධන b වතාවක් මූල c සමාන වෙනවා වර්ගමූල ඇතුලේ පහ ධන මූල 3 ධන පහ ඍණ මූල 3. ඒකේ සම්පූර්ණ වර්ගය. ප්‍රාණික ගත්තොත් මූල ඇතුලේ පහ ධන මූල 3 වර්ගය කියන්නේ පහ ධන මූල 3යි ධන මූල ඇතුලේ පහ ඍණ මූල 3 වර්ගය කියන්නේ පහ ඍණ මූල 3යි. ධන දෙවාරයක් මූල ඇතුලේ පහ ධන මූල 3 වතාවක් මූල ඇතුලේ පහ ඍණ මූල 3. ධන 5යි ධන 10යි ධන මූල 3ට ඍණ මූල 3 සුළු වෙනවා. ඒතර අපි ලියන්න පුළුවන් සමාන වෙනවා 10 ධන දෙවාරයක් සම්පූර්ණ මූල ඇතුලේ පහ ධන මූල 3 වතාවක් පහ ඍණ මූල 3යි. අපිට ඒක පේනවා වර්ග දෙක අතරේ ප්‍රසාරණය. එතකොට ආපහු අපි ලියන්න පුළුවන් 10 ධන දෙවාරයක් පහ ධන මූල 3 වතාවක් පහ ඍණ මූල 3 සුළු වුණොත් පහේ වර්ගයේ ඍණ මූල 3 වර්ගයේ පහේ වර්ගය කියන්නේ 5ට 25යි 25න් 3ක් අඩු වුණොත් 22යි මූල 22යි. අපිට පේනවා එහෙනම් වර්ගමූල ඇතුලේ a ධන b වතාවක් මූල c කියන්නේ මූල ඇතුලේ 10 ධන 2යි මූල 22යි. අපිට ලියන්න පුළුවන් දැන් අවසාන උත්තරේ විදිහට මූල ඇතුලේ 10 ධන දෙවාරයක් මූල 22යි.